මට අවුරුදු 16දී මගේ අම්මා මැරෙනකොට මට ජීවිතේ ඒක බාර ගන්නම බැරි සිද්ධියක් වෙනවා. ඒ වෙලාවේ මං හිතුවා අම්මා නැතුව මට ජීවත් වෙන්න බෑහැයි කියන එක. ඒක අපේ ඔළුවේ තිබුණ දේ. මං කැමතියි මේ සිතුවිල්ලට ගමන් කරන්නට. ඉස්සර දවසක උදෑසනක ඔබ මා නලවන්න ඇති මහඬනා විට දුක ඉපදී මට ලේ කිරි දෙන්න ඇති මගේ හිස පිරිමැද මගේ ගත පිරිමැද මුව සිප ගන්න ඇති ඔබ යන විට මා කැටුව යන්න නම්
අමතක වෙන්න ඇති. මට ඔබට පෙන්වන්න අවශ්‍යයි මේ හැම ගීතයකටම අපි ගොඩක් ආදරෙයි. මේ ගීතයක් ගයනකොට අපිට පේනවා ඕනම දරුවෙක්ගේ හැඟීම් වෙනස් වෙනවා. හැබැයි මේකට අපි කොච්චර ආදරය කරුවත් මේක නැවත අපිව කොහෙටද අරගෙන යන්නේ? මේ දුකෙන් මිදෙන මාවතට නෙවෙයි. සමහර විට මේ සංගීතයට ගීතයට ගොඩාක් මේ සිත දියුණු කරන මනුෂ්‍ය අකමැති වෙන හේතුවක් තියෙන්නේ ඔතනයි. ඇයි මේක ඇලීමකට ගෙනියන්නේ? මේක අවබෝධ කර නොගත්තොත්, අවදි නොවුනොත් මේක ඇතුලේ ලොකු ඇලීමකට තමයි. දැන් මට මේ ගීතය මාව අරගෙන යන්නේ ආපහු දුකෙන් මිදෙන තැනකට නෙවෙයි. දැන් නෙවෙයි මම කියන්නේ. මේ සත්‍ය අවබෝධ කර නොගත්තා නම් මට මොනවද මතක් වෙන්නේ? ඉස්සර දවසක උදෑසනක ඔබ මානලවන්න ඇති. මතක් කර කර දුක් වෙනවා. මා හඳනා විට දුක ඉපදී මට දීරි දෙන්න ඇති. දැන් මගේ දුකට අම්මගේ දුකක් දාගන්නවා. දැන් මගේ දුක ගැන විතරක් නෙමෙයි හිතන්නේ. මා හඳනා විට දුක ඉපදී මට දීරි දෙන්න ඇති. මගේ හිස පිරිමැද, මගේ ගත පිරිමැද මුව සිප ගන්න ඇති. ඔබ යන විට මා කැටුව යන්න නම් අමතක වෙන්න ඇති. දැන් අම්මා ගියා මාව දාලා. ඔබ යන විට මා කැටුව යන්න නම් අමතක වෙන්න ඇති. දැන් අපි සමහරට අපේ කවුරුර ආදරය කරන කෙනෙක් මැරුණාම වලට පයින්න හදනව නේද? එහෙම පැළල මැරිච්ච කී දෙනෙක් ඉන්නවා? එහෙම නෑ කවුරුත්. ඉන්දියාවේ නම් අර මිනිහා මැරුණාම බලෙන් ගෑණිවක ඉන්නට දාපු අවස්ථාවල් තියෙනවා. නමුත් බොහොම කැමැත්තෙන්ම ඔයා නැතුව මට ඉඳලා වැඩක් නැහැ කියලා වලට පැළල මැරිච්ච අය තාම එහෙම අපිට වාගන්න නෑ. හැබැයි ඔබ යන විට මා කැටුව යන්න නම් අමතක වෙන්න ඇති. එයා නැතුව මට ඉඳලා වැඩක් නෑ. අම්මා මැරුණා නම් ඇයි මම මැරුන්නේ නැත්තේ? එහෙම තමයි හිතෙන්නේ. හැබැයි එහෙම හිතනකොට දැන් යසගේට මම ඉන්නවා. දැන් මට 46යි. අම්මා මැරුණේ මට 16යි. දැන් 30ක් ගිහිල්ලා මං ඉන්නවා හොඳට. එහෙම අම්මා ගැන හඳාඳ ඉන්නේ නෑ. මේ තමයි ජීවිතේ යථාර්ථය. මේක තමයි ජීවිතේ යථාර්ථය. දැන් මේ අපේ සාහිත්‍ය, කලාව, අධ්‍යාපනය මේ හැම දෙයක්ම අපිව විමුක්තිය කරා ගෙනියන්න උදව් කරන අවස්ථා අඩුද වැඩිද කියලා කල්පනා කරන්න. අපේ මනස මේ පවතින ක්‍රමය ඇතුලේ කොයිතරම් දුරට නිදහසකට යන්න අවකාශ තියෙනවද මේක අඳුරගන්න කියලායි මම ඔබට කියන්නේ. ප්‍රථමයෙන්ම සම්මා සති. සම්මා සති මේ පළවෙනි ගුණය වඩවන්න. මොකක්ද මේ පවතින తত্ত্বය? ඔබ අඳුනගන්න ඕනේ මේ පවතින తত্ত্বය. මේ පවතින తত্ত্বය ඔබෙන් ඔබව දුකෙන් මුදවන తত্ত্বයක්ද, ඔබව දුකටම ඇදගෙන යන తত্ত্বයක්ද? ඔබ අහන ගීත ඔබව දුකෙන් මුදවනවද, ආපහු දුකටම ඇදගෙන යනවද? නිකන් කල්පනා කරලා බලන්න. දැන් මෙහෙම කිව්වම කොල්ලන්ට නම් හොඳ හොඳ ඒවා මතක් වෙයි නේ. ඒ කියන්නේ දුකෙන් මුදවනවද, මේ දුකටම ඇදගෙන යනවද කියලා කල්පනා කරනවට වැඩිය මුන්ට වැඩ තියෙනවනේ. දැන් ඕක කල්පනා කර කරද අපි සින්දු අහන්නේ නැහැ. අපි ඇහෙන දේ අහනවා. ඇහෙන දේ අහනවා. රේඩියෝ කියන්නේ එක අහනවා. ටීවී කියන්නේ එක අහනවා. ඒ ඇහෙන දේ හැමම ඇතුළට දාගන්නවා. සතිය නැහැ. අවදියෙන් නෙමෙයි ඉන්නේ. Here and now. මේ මොහොත, මේ වර්තමානය තුල නෙමෙයි ඉන්නේ. හැමතිස්සෙම යන්නේ අතීතයට. හැමතිස්සෙම යන්නේ පරණ දෙයට. හැමතිස්සෙම යන්නේ ඉතිහාසයේ කතාවකට. හැමතිස්සෙම යන්නේ යා මට රිද්දපු එකට. හැමතිස්සෙම යන්නේ යා මාව තනි කරපු එකට. ඒවටමයි හිත ඇදිලා යන්නේ. එහෙම වුණහම අපේ ජීවිත
මේ දුකෙන් මිදෙන්නට තියෙන අවස්ථා අඩුවේගෙනයි යන්නේ. මම ඔබෙන් සරල ප්‍රශ්නයක් ඇහුවොතින්, ඔබ ඔය අධ්‍යාපනය ලැබලා ඉගෙනගෙන රස්සා කරලා විවාහ වෙලා මේ සෑම කාරණාවක් ඇතුළෙම ඔබ බලාපොරොත්තු වෙන්නේ දුකද සතුටද කියන්න. ඔබේ බලාපොරොත්තු ජීවිතයේ සතුට ලබන එකද දුක ලබන එකද? මම මෙහෙම ඔක මට තේරෙන ඔබට තේරෙන්නේ නැහැයි කියලා මම තේරෙන විදිහට අහන්න. දැන් බඳින්න යනකොට මගේ ඔළුව කන මට දසවද දෙන මාව නැති කරන බිරිඳක් සොයමි. එහෙමද? එහෙමද හොයන්නේ? නිකන් දාලා ඔබ කාමද හොයන්නේ? මාව තේරුම් ගන්න, මාව දැනෙන, මගේ හැඟීම් අවබෝධ කරගන්න පුළුවන්. ඒ මොකටද? මං හිතනවා තේරුම් ගන්නේ නැත්නම් එතන ප්‍රශ්න වැඩි වෙනවා. මාව අවබෝධ කරගන්නේ නැත්නම් ප්‍රශ්න වැඩි වෙනවා. සමහර වෙලාවට මගේ බිරිඳට මාව තේරෙන්නේ නැහැ, මගේ ස්වාමිපුරුෂයාට මාව තේරෙන්නේ නැහැ, මගේ දරුවන්ට මාව තේරෙන්නේ නැහැ. ඒ තේරෙන්නේ නැති වුණාම දුක වැඩි වෙනවා. මාව වැරදියට තේරුම් ගන්නකොට මගේ දුක වැඩි වෙනවා. ඒ නිසා ඔබ කල්පනා කරන්න වෙනවා, අපේ පාසල් අධ්‍යාපනයේ විශේෂයෙන් මේක පුතේ දැන් ඉන්න අධ්‍යාපන බලධාරීන්ට කියලා හෙට වෙනස් කරගන්න බැරි වුණත් මෙතන ඉන්න ඔබ සියලු දෙනා හෙට මේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රය බාර ගන්නවා. මේ රටේ අධ්‍යාපනය, මේ රටේ අනාගතය, මේ රටේ ගීත සාහිත්‍ය, මේ රටේ සාහිත්‍ය, මේ රටේ භාෂාව පිළිබඳ වගකීම ඔබ යතට ගන්නවා. ඒ ඔබේ අතට පවර ගන්න වෙලාවේදී ඔබ විසින් නිවැරදි කළ යුතු තැනක් ගැනයි මම අද කතා කරන්නේ. මේ මම අද කතා කරන දේ ප්‍රතිඵල දකින්න මම ජීවත් වෙන්නේ නැහැ. මොකද ඒක ඔබේ වගකීම හැටියට අරගෙන ඔබ ක්‍රියාත්මක කරද්දි මේකේ නියම ඵල භුක්ති විඳින්නේ ඔබේ දරුවෝ, ඔබෙත් දරුවෝ. මෙතන ඉන්න ගුරු මාපියන් වැඩිහිටියෝ නෙමෙයි, මෙතන ඉන්න අපේ ආදරණීය දුවල පුතාලා ගැන මම කියන්නේ. අද මේ කියන දේ ඔබේ ජීවිතයට අරගෙන හෙට සමාජයේ මේ වැරදි ඔබ නිවැරදි කරාම ඒකේ ඵලය භුක්ති විඳින්නේ ඔබේ දරුවෝ. එහෙනම් මේ පරම්පරා තුනක කතන්දරේ අපි දැන් පටන් ගන්න ඕනේ. ඒ නිසා අද රිච්මන්ඩ් විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමාට මම හිස නම ආචාර කරනවා. ඒ අන් කිසිවක් නිසා නෙවෙයි, අද වැඩි වැඩියෙන් අපේ දරුවන්ට මේ ප්‍රඥාව තමා තුළ වර්ධනය කර ගැනීමේ අවස්ථා බිහි කළ යුතුයි. මේ එවන් අවස්ථාවක් නිසා අද මේ පාසල් වෙලාවේ මේ පැය කීපය වෙන් කරලා තමුන්ගේ පාසලට විතරක් නෙමෙයි අවට තිතින සහෝදර පාසල්වලටත් ආරාධනා කරලා මේ මනස විවෘත කර ගන්නට මේ පුංචි උත්සාහය, ඒ ගත්තු පියවර ගැන පුතේ අපි හැමෝම එකතු වෙලා ඒ ගරු විදුහල්පතිතුමාට ලොකු අත්පල සන්නාදයක් දීලා අපේ ආදරය ප්‍රකාශ කරමු. ලොකු උපාධි ගත්තට, ලොකු ඩිග්‍රීස් ගත්තට, පිට රටවල් වල ගිහිල්ලා අධ්‍යාපනය ලැබුවට ජීවිතේට මූණ දෙන්න දන්නේ නැත්නම් වැඩක් වෙන්නේ නැහැ. අපි එක්කත් වැඩ කරනවා ගොඩාක් පිට රටවල් ඉගෙන ගත්තු, ඉංග්‍රීසියෙන් ඉගෙන ගත්තු, ඩිග්‍රි ගත්තු, MA ගත්තු අය අපිත් එක්කත් වැඩ කරනවා. හැබැයි සමහරවිට ජීවිතේට මූණ දෙන්න දන්නේ නැහැ. මොන්ටිසෝරියට වැඩිය පල්ලෙහැන් තමයි ජීවිතේට මූණ දෙන්නේ. මිනිහෙක්ව තේරුම් ගන්න දන්නේ නැහැ. මිනිහෙක්ව හිනාව අඳුරන්නේ නැහැ. මිනිහෙක්ව බඩගින්න අඳුරන්නේ නැහැ. මිනිහෙක්ව හැඟීම් අඳුරන්නේ නැහැ. ඒක මේ පොතේ පතේ අධ්‍යාපනයෙන් විතර ලබන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ විතරක් නෙවෙයි, මිනිස්සෙකුගේ අධ්‍යාත්මිකත්වය ගොඩ නැගෙන්න ඕනේ. ඔය මම ඔබට කියපු මදි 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 කියලා දැනෙන හේතුව මොකද්ද? මේ අධ්‍යාත්මික බඩගින්නට පිළිතුරු නොදෙන එක වෙන කිසිවක් නෙවෙයි.